මොකද මල්ලි? මාර දින්නේ නේ. මොකද? සුමතිපාල කාලක්‍රියා කළා. අපේ සුමති මල්ලි? ඔව්. අయ్యෝ කඩවලේ. අයියෝ මල්ලි මොකද එකපාරටම හොඳට හිටපු මනුස්සයානේ මල්ලි. බලන්න මල්ලි. හරිම කනගාටුයි මල්ලි. හරිම කනගාටුයි. බලන්න මල්ලි මිනිහා මරණ දර සමිතියටවත් බැඳිලා නෑ මල්ලි. ඈ. හරි දුකයි මල්ලි. මල්ලි දැන් හඩේම කොහෙන්ද මල්ලි අපි ගේනවා? හරි මොකෝ? ඒ මල්ලි ඔය මනුස්සයාගේ අවශ්‍ය කටයුතු ටික අපි කරන්න ඕන නේද? අවශ්‍ය කටයුතු මිනිහා මැරිලා නෑ. එහෙනම් මල්ලි තාලක් ගහලා ඒ කාල ක්‍රියා කරලා අන්න ගානුවේ. මිනිහා බීලා. මල්ලි නිකන් පිස්සු කෙලින්න එපා මල්ලි. ඇයි? මම මෙතන වැදගත් වැඩක් කර කර තමයි හිටියා. මල්ලි නිකන් දැන් පිස්සු කෙලින්න වැඩ කරන්න එපා. ඒ යනවා කියන යන නෑ පිස්සු කෙලින්න මනුස්සයා නිකන් මේ ජෝක් කරගෙන යන්න බෑ. යනවා යන පිස්සා නිකන්. සමුෂ දන්නේ නෑ ඔය මගේ ඇටි. බල පෙරේතයා.